දැන් හරි. හොඳයි. මං කිව්වේ ආයිබෝන් කියන එක දැක්කනේ. ඒක නේද? අංග චලනයෙන් හොයාගන්න පුළුවන් ආයිබෝන් කියප එක. මං කිව්වේ මේ අපිට දැන් ගිය බ්‍රහස්පතින්දා පේපර් එක සාකච්ඡා කරන්නත් තියෙනවනේ. අපි පේපර් එක සාකච්ඡා කරමු තියරි ටිකක් සාකච්ඡා කරලා ඉවර වෙලා. ඔක තමයි කිව්වේ. ඔන්න සාරාංශයක් දැන් දුන්නා. ආයි මුලින්දලා ඔක්කොම කියන්න බෑ. එතකොට අපිට තියරි වල කතා කරන්න තියෙන්නේ අද කාබනික ද්‍රව්‍ය වල වැදගත්කමනේ. අපි එදා එතනින් නතර කළේ. එතකොට කාබනික ද්‍රව්‍ය වල වැදගත්කම් ටික කතා කරලා ඊළඟට අපි එමු අපිට ඊළඟ පාංශු සංඝටකය ගැන අද පොඩ්ඩක් කතා කරන්න වෙලාව ලැබෙවි. ඊට පස්සේ ටයිම් එක ඉතිරි කරගමු විනාඩි 40ක් විතර. පේපර් එකේ ප්‍රශ්න ටික සාකච්ඡා කරන්න. හරි. එහෙනම් ලියා ගන්න අනුමාත්‍රකාවක් විදිහට ලියලා නැතුව ඇති නේද? ලියලා තියෙනවා නම් ආයෙ ලියන්න එපා. පාංශු කාබනික ද්‍රව්‍ය වල වැදගත්කම්. පාංශු කාබනික ද්‍රව්‍ය වල පාංශු කාබනික ද්‍රව්‍ය වල වැදගත්කම්. හරි. පාංශු කාබනික ද්‍රව්‍ය වල වැදගත්කම්. දැන් ඇහෙනවනේ නේ? දැන් ගැටලුවක් නැහැනේ නේ? පාංශු කාබනික ද්‍රව්‍ය වල වැදගත්කම්. හරි. එහෙමයි මම කිව්වේ වැදගත්කම් මේ සාමාන්‍ය 10ක් විතර වගේ ඊටත් වැඩි මම හිතන්නේ කතා කරන් තියෙන අඩුම 10ක් විතර වගේ තියෙනවා මේකේ. ඒක නිසා අපි ඔක්කොම එකපාර විස්තර කරගන්න එක අපහසුයිනේ. එතකොට ලොට් එක වැඩිනේ. ඒක නිසා මේ එකින් එකට එමු. මම හිතනවා ඒක ලේසියිනේ. ඒ නිසා ලියා ගන්න පළවෙනි වැදගත්කම පුතේ. පළවෙනි වැදගත්කම ශාක පෝෂක සැපයීම. පළවෙනි වැදගත්කම ශාක පෝෂක සැපයීම. ශාක පෝෂක සැපයීම. හරි. මතක ඇතේ කණජීකරණය මතක ඇතේ නේද? දැන් පසට ලැබෙන කාබනික ද්‍රව්‍ය අපි දන්නවා වියෝජනය වෙනවනේ. මේ බලන්න ඊතල සටහන මතකද? කාබනික ද්‍රව්‍ය වියෝජනය වෙනවා. හැදෙනවා අතරමැදි ඵලය මොකක්ද? හියුමස්. මතකයි නේද? හියුමස් නේ හැදෙන්නේ. හැබැයි හියුමස් ස්ථාවර නෑ කිව්වා අපි. හියුමස් තවදුරටත් මොකද වෙන්නේ? වියෝජනය වෙනවනේ. වියෝජනය වෙලා මොනවා බවටද අවසානයේපත් වෙන්නේ? khනිජ බවට පත් වෙනවා. මතකයිනේ? එතකොට කාබනික ද්‍රව්‍ය හියුමස් හියුමීකරණය. ඒතර මේකට අපි කිව්වේ හියුමීකරණය. ඉඩ නැති නිසා මෙහෙම ලියන්නම්. හියුමීකරණය. මේකට අපි කියනවා මොකක් කියලාද? khනිජීකරණය. හරි. khනිජීකරණය. එහෙනම් අපිට කියන්න පුළුවන් ඔන්න khනිජ කියන්න පුතේ දැන් මේ වගේ ඒවා නයිට්‍රජන්, ෆොස්ෆරස්, හරි. ඔය වගේ ඒවා ඊට සල්ෆර්, හරි. තව පොටෑසියම් වගේ දේවල් ගන්න පුළුවන්. නමුත් කාබනික ද්‍රව්‍ය වලින් පොටෑසියම් වගේ දේවල් ටිකක් අඩුවෙන් තමයි ලැබෙන්නේ. විශේෂයෙන් නයිට්‍රජන්, ෆොස්ෆරස්, සල්ෆර්. මෙන්න මේ කියන khනිජ තුන නැත්නම් මේ khනිජ පෝෂක තුන කාබනික ද්‍රව්‍ය වියෝජනය වෙලා අපි කියනවා දරුවනේ පසට නිදහස් වීමක් වෙනවා. හරි. එතකොට ඒව වැදගත් වෙනවා මොනවා විදිහටද? ශාක පෝෂක විදිහට. කතන්දරේ පැහැදිලි නේද? හරි. පොඩි පැහැදිලි කිරීමක් ලියාගන්න. මෙච්චර මේ කතන්දර ඕනේ නැහැ. මේ ඔයාලගේ ඔළුවේ තියාගන්න. ලියාගන්න මේ විදිහට කාබනික ද්‍රව්‍ය වියෝජනයෙන් කාබනික ද්‍රව්‍ය වියෝජනයෙන් නයිට්‍රජන් ෆොස්ෆරස් හා සල්ෆර් යන පෝෂක
හා සල්ෆර් යන පෝෂක ඇතුළු මහා මූල ද්‍රව්‍යද අපි දැන් ඊළඟට තියෙන පාඩම ශාක පෝෂණයේ පාඩම අපි වෙනම කතා කරනවා. ඇතුළු මහා මූල ද්‍රව්‍යද ශුද්ධ පෝෂකද නිදහස් කරයි. ශුද්ධ පෝෂකද නිදහස් කරයි. ශුද්ධ පෝෂකද නිදහස් කරයි. ශුද්ධ මෙහෙම ලියන්නේ ශුද්ධ පෝෂකද නිදහස් කරයි. මොන මතක තියාගන්න. හරි. දැන් මේ නයිට්‍රජන් ෆොස්ෆරස් සල්ෆර් මේවා අපි කියන්නේ මහා මූල ද්‍රව්‍ය කියලා. මම ඒකයි කිව්වේ අපි ඒ ටික ඊළඟට තියෙනවනේ ශාක පෝෂණයේ පාඩම. ශාක පෝෂණයේ පාඩමේදී ඕවා අයන්නේ ඉඳලා හරිද? ඒ කියන්නේ මුල ඉඳලා A to Z කියලා අපි කියන්නේනේ. මුල ඉඳලා ලස්සනට පැහැදිලි කරගෙන යනවා. දැනට ඉතින් මේ මැද්දෙන් පයින් එකක් නෙමෙයි වෙන්නේ. හරි. ඒක නිසා ඔහෙ මතක තියාගන්න. මෙන්න මේවා මහා මූල ද්‍රව්‍ය ඊට අමතරව සුද්ධ මූල ද්‍රව්‍ය කියලා වර්ගයකුත් තියෙනවා කියලා දැනට එහෙම මතක තියාගන්න. හරි. ඔන්න පුතේ පළවෙනි වැදගත්කම. ඊළඟට ලියන්නකො දෙවෙනි වැදගත්කම ඔහොමම අංක 2 දාලා. ශාක පෝෂක රඳවා ගැනීම. දෙවෙනි වැදගත්කම ශාක පෝෂක රඳවා ගැනීම. ශාක පෝෂක රඳවා ගැනීම. ශාක පෝෂක රඳවා ගැනීම. හරි. දැන් පැහැදිලි කරගන්න අවශ්‍ය වෙනවා. දැන් බලා ගන්න හැමෝම මේ පැත්ත. හරි. මේ පැත්ත බලන්න. දැන් මම කිව්වා ආබනික ද්‍රව්‍යයේ වියෝජනය වෙලා හැදෙනවා මොනවද අතරමැදි ඵලය? හියුමස් හැදෙනවා. මොන්න මම අඳිනවා හියුමස්. හියුමස් කියන්නේ මිනිමස් වගේ જાතියක් නෙමෙයි. හියුමන් මස් වගේනේ හියුමස්. අර මේ හියුමස් කියලා හිතන්න මේ තියෙන හියුමස්. හියුමස් කියන්නේ සිංහල ඉංග්‍රීසි දෙකම හියුමස්ම තමයි. ඉංග්‍රීසි වචනේම තමයි හියුමස් කියලා කියන්න සිංහලටත් හියුමස්ම තමයි. හරි. ඒතර මේ හියුමස්. ඒ තියෙන්නේ මොනවද? මේ තියෙන්නේ හියුමස්. ඔය හියුමස් වල පෘෂ්ඨයට තියෙනවර මැටි කතන්දරේමයි. මම මැටි ගැන කියලා දුන්නානේ. මතක ඇති මැටි කලිජවල මේ කතන්දරේ තිබුණා. හියුමස් වල ඒ කතන්දරේ මෙනවා. මොකද ඒ කතන්දරේ පෘෂ්ඨයට තියෙනවා ඍණාරෝපණයක්. පැහැදිලිද? හියුමස් වල පෘෂ්ඨයට තියෙනවා මොන ආරෝපණයක්ද? ඍණාරෝපණයක්. දැන් කතන්දරේ දන්නවා. ඉතින් එතන එහාට කියන්න ඕනෙත් නෑ ඔයාලටනේ. දන්නවා දැන් මොකද වෙන්නේ කියලා. මම ලස්සනට පැහැදිලි කරලා දුන්නා මේක. නේද? right. එතකොට දැන් මෙන්න මේ ඍණාරෝපිත හියුමස් අංශුව වටේට ඇවිල්ලා කවුද පුතේ බැඳෙන්නේ? ධනාරෝපිත අයන බැඳෙනවා. හරි? ධනාරෝපිත අයන මොකද වෙන්නේ? බැඳෙනවා. මේ විදිහට. හරි? ධනාරෝපිත අයන බැඳෙනවා. එතකොට ඔය ධනාරෝපිත අයන අතර තියෙනවා පුතේ ශාක පෝෂකත්. ශාක පෝෂක නොවන ඒවා තියෙන්නත් පුළුවන්. දැන් උදාහරණයක් විදිහට හයිඩ්‍රජන් කියන්නේ ශාක පෝෂකයක් නෙමෙයි කියලා කියන්න බෑ. නමුත් පසෙන් හයිඩ්‍රජන් ලබා ගන්නෙ නෑ. ඒ ඔක්කොම දැන් ඉතින් ඔයාලට කියලා දෙන්න තියෙන්නේ මේ ශාක පෝෂණයේ පාඩමේදී අපි ප්‍රධාන පෝෂක කියලා හිතුවොත් දැන් මෙන්න මෙයාලා. මෙන්න මෙයාලා. ප්‍රධාන ශාක පෝෂක. හරි. පැහැදිලිද? එතකොට අන්න මොකද වෙන්නේ පුතේ? ඍණාරෝපිත හියුමස් අංශුව වටේට කවුද බන්ධගෙන තියාගෙන ඉන්නේ? ධනාරෝපිත අයන බන්ධවගෙන තියාගෙන ඉන්නවා. මේ ධනාරෝපිත අයන අතර තියෙනවා ශාක පෝෂක විදියට වැදගත් වෙන අයන වර්ග. ඒ නිසා අපි කියනවා කාබනික ද්‍රව්‍ය නැත්තම් හියුමස් මොකේද වැදගත් වෙන්නේ? මොකේද වැදගත් වෙන්නේ? ශාක පෝෂක රඳවා තියාගන්නේ. ශරණේ නොවි රඳවලා තියාගන්න. උදාහරණයක් විදිහට අපි පසට පොහොර දානවා කියලා හිතන්න.
පසට පොහොර දාපුවම මේ පොහොර වලින් මේ පෝෂක නිදහස් වෙනවා පුතේ. හරි? දැන් උදාහරණයක් විදිහට අහලා තියෙනවා නම් එච්චර හිතට අහලා තියෙනවා නම් හරි අහලා නැත්නම් හරි වැඩි හිතන්න එපා නේ. පොහොර වර්ගයක් තියෙනවා. එහෙම හිතන්නකො පොහොර වර්ගයක් තියෙනවා. Muriate of potash කියලා MOP කියන. මොකද්ද පොහොර වර්ගයේ නම? MOP. Muriate of potash. දැන් ඕක පසට දාපුවම ඕකෙන් නිදහස් වෙනවා පොටෑසියම්. මේක පසට දාපුවම මොනවද මේකේ නිදහස් වෙන්නේ? මේකෙන් පොටෑසියම් නිදහස් වෙනවා. ඒතර කොහාටද නිදහස් වෙන්නේ? දැන් මේ සමස්ත අවබෝධය හොඳට තියාගන්න පුතේ. හරි සමස්ත අවබෝධය අර පොදු කාරණා තියෙනවනේ ඒව ඔළුවේ තියාගන්න හොඳට. දැන් ওই පෝෂක නිදහස් වෙන්නේ පාංශු ද්‍රාවණයට. හොඳට මතක තියාගන්න. ඔය පෝෂක කොහාටද නිදහස් වෙන්නේ? පාංශු ද්‍රාවණයට. ඒතර පාංශු ද්‍රාවණය කියන්නේ නිදහසේ ඉන්නේ පුතේ. නිදහසේ අයනේ ඉන්නේ. ඒතර බැරි වෙලාවත් හදිසිය වර්ෂාවක් වගේ ඇද වැටුනොත් මේ පසට ජලය එකතු වෙලා ජලයෙන් සම්තෘප්ත වෙලා ජලය මොකද වෙන්න පුළුවන්? පහළට වෑස්සෙන්න පුළුවන්. ඒ කියන්නේ ගැඹුරු වෑස්සෙන්න පුළුවන් නේ. අපි ජල චක්‍රය කතා කරලානේ තියෙන්නේ. ඒතර පහළට ගැඹුරු වෑස්සෙනවා. ඒ ගැඹුරු වෑස්සෙනකොට මේ පොටෑසියම් අයනත් මොකද වෙන්න පුළුවන්? ජලයත් එක්ක පහළට යනවා. අපි ඔකට වචනයක් දෙනවා ශරණය වෙනවා කියලානේ. ඒතර වැඩක් තියෙද පොහොර දාපු එකෙන්. හිතන්නකෝ අද පොහොර ගැව්වා හවස් වෙනකොට දුන්නා. ඇටි හැලෙන්න දුන්නා වැස්සා. අනේ ඉතින් නිකකට අත ගහගෙන ඉන්න තමා වෙන්නේ හූල්ල පොහොර ටික ඉවරයි කියලා. හරි? හැබැයි බොහෝ දුරට එහෙම වෙන්නේ නැහැ. පසේ ප්‍රමාණවත් තරම් කාබනික ද්‍රව්‍ය සහ මැටි ප්‍රමාණවත් තරම් තියෙනවා. බය වෙන්න දෙයක් නැහැ. ඇයි ඒ පොහොර වලින් නිදහස් වුණු පෝෂක පුතේ මෙයාලා බන්ධගෙන තියාගෙන ඉන්නේ. එතකොට ගැලවිලා යන්නේ නැහැ ලේසියකට. හදිසිය වැස්සා කියලා අපිට කනස්සල්ලට පත් වෙන්න හේතුවක් නැහැ. පෝෂක ටික පසේ රැඳිලා තියෙනවා. එතකොට කවුද ඒකට උපකාරී වෙන්නේ? එක පැත්තකින් ඒකට හියුමස් නැත්නම් කාබනික ද්‍රව්‍ය උපකාරී වෙනවා. තව පැත්තකින් ඇත්තට මේකට මැටි උපකාරී වෙනවා. පැහැදිලි? ඒක අපි මැටි යටතේ කතා කරලා තියෙනවා. එහෙනම් අපි පැහැදිලි කිරීම ලියමු මෙහෙම. හියුමස් වල පෘෂ්ඨය ඍණාරෝපිතය. හියුමස් වල පෘෂ්ඨය ඍණාරෝපිතය. හියුමස් වල පෘෂ්ඨය ඍණාරෝපිතය. එමගින් ධන අයන අධිශෝෂණය කර රඳවා තබා ගනී. අධිශෝෂණය කර රඳවා තබා ගනී. අධිශෝෂණය කර රඳවා තබා ගනී. මෙම අයන බොහොමයක් ශාක පෝෂක වේ. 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 හරි. පැහැදිලි නේද? ඔන්න පුතේ දෙවෙනි වැදගත්කම. ඊළඟට ඔහොමම ලියන්න තුන්වෙනි වැදගත්කම පාංශු ව්‍යුහය දියුණු කරයි. පාංශු ව්‍යුහය දියුණු කරයි. පාංශු ව්‍යුහය දියුණු කරයි. පාංශු ව්‍යුහය දියුණු කරයි. හරි. දැන් මේකයි කතන්දරේ. දැන් ඔයාලා ව්‍යුහය ගැන තාම ඉගෙනගෙන නෑ ආයේ. හරි. ඒක තියෙන තව ගොඩක් ඉස්සරහට යන්න ඕන. ඒක නිසා වැඩි හිතන්න ඕනේ නෑ අපි මෙතනදී ව්‍යුහය දියුණු කරනවා. ඉතින් කාබනික ද්‍රව්‍ය මගින් කොහොමද කියලා කියන්න ඕන. කොහොමද කියලා කියන්න නම් ඉතින් ව්‍යුහය හැදෙන විදිය දැන් කියලා දෙන්න වෙනවා. දැන් BSc කරන ළමයි නා ඉගෙනගෙන තියෙනවානේ. එහෙමයි. ව්‍යුහය කියන්නේ අග්ගලයක් වගේ තමයි. දැන් සමපෝෂ කියලා හිතන්නකෝ. අග්ගල එහෙම නැත්නම් සම්පෝෂ වගේ තමයි පාංශු ව්‍යුහ කියන්නේ. ඒ කියන්නේ පස් අංශු එකට බැඳිලා පස් කැට හැදෙනවා. දැන් එහෙම ඔළුවට ගන්නකො.
පස් අංශයකට බැඳිලා වැලි මැටි රොන් මඩ කියන පස් අංශයකට බැඳිලා පස් කැට හැදෙනවා. ඕක තමයි ව්‍යුහය කියන්නේ. එතකොට මේ වැලි මැටි රොන් මඩ එකට බැඳෙන්න නම් මොන හරි ගම් එකක් ඕනනේ. නැත්තම් නිකන් බැඳෙන්නේ නැහැ නේ. ගම් එකක් ඕන. අන්නේ ගම් එක විදිහට ක්‍රියා කරනවා මේ කාබනික ද්‍රව්‍ය. නැත්තම් හියුමස්. යම් ප්‍රමාණයකට ඔලුවට කියන්නේ මොනවා හරි කියන එක. හරි. දැන් ඔය අපි අග්ගල හැම හදන්න උනා වතුර ටිකක් දානවන්නේ. සම්පෝෂක හදන පොඩ්ඩක් වතුර දානවනේ. නැත්තම් කැඩෙනවා චුට්ටක් නැත්තම්. ඒ වතුර දාන්නේ අර හොඳට අල්ලලා තියාගන්න. බයින්ඩින් මැටීරියල් එක නැත්තම් සිමෙන්ටින් මැටීරියල්. බදාමයක් වගේ. නේ? බදාමයක් වගේ එතකොට. අපි සිමෙන්ටින් ඒජන්ට් කියලා කියනවා. පැහැදිලිද? එතකොට මේ කාබනික ද්‍රව්‍යات අන්න ඒ විදිහට පුතේ පසේදී මේ වැලි මැටි රොන් මඩ කියන අංශු එකට බඳිනවා. ඒකට බැඳලා තියා ගන්නවා. බඳින කෙම කසාද බඳින කියලා හිතයි. ඒකට බැඳලා තියාගෙන පස් කැට නිර්මාණය කරන. ඉතින් ඕක තමයි පාංශු ව්‍යුහ සකස් වෙනවා කියලා කියන්නේ. මම ඔය දැන් පොඩ්ඩක් එහෙම් මෙහෙන් උඩින් පල්ලෙන් වගේ මේ මට්ටමට ගැලපෙන්න තමයි කිව්වේ. පසේ භෞතික ගුණය යටතේ කතා කරන ප්‍රධාන භෞතික ගුණයක් තමයි පාංශු ව්‍යුහය. අපි එතනදී දීර්ඝ වශයෙන් විස්තර කරගමු යා ගැන. දැන්ට මෙහෙම දාගන්න පොඩි සටහනක්. කාබනික ද්‍රව්‍ය මගින් සංකීර්ණ කාබනික ද්‍රව්‍ය මගින් සංකීර්ණ කාබනික සංයෝග වරහන් ඇතුලේ ලියන්න පොලිසැකරයිඩ් අහලා ඇති නේද? මොනොසැකරයිඩ්, ඩයිසැකරයිඩ්, පොලිසැකරයිඩ් කියලා අර කාබෝහයිඩ්‍රේට් වර්ග තියෙන්නේ නේ. වරහන් ඇතුලේ ලියන්න පොලිසැකරයිඩ්. වරහන් වහන්න. සෑදී ඒ මගින් පස් අංශු බැඳි පාංශු සමූහන ගොඩනැගීමෙන් පාංශු සමූහන ගොඩනැගීමෙන් ව්‍යුහය දියුණු කරයි. හරි. ඒක අවුලක් නෑ නේද? දල වශයෙන් එහෙම මතක තියාගන්න ඕනේ. ඊළඟට එමුද හතරවෙනි එකට. ලියන්න පොතේ හතරවෙනි එක පාංශු ජලධාරිතාව වැඩි කරයි. මැටි වලිනුත් ඔය කාර්යය උනානේ. පාංශු ජලධාරිතාව වැඩි කරයි. දැන් මැටි වල නම් උනේ මතකද? මැටි වල මොකද උනේ කියලා? මැටි වල මොකද උනේ? ස්පටික ඒකක අතරට මොනවද උරාගත්තේ? ජලය උරාගත්තනේ. අපි එමනේ කිව්වේනේ. මැටි වල පුළුවන් ස්පටික ඒකක අතරට මොනවද උරා ගන්නද? ජලය උරා ගන්න. එතකොට දැන් මෙතනදී කියනවා පුතේ හියුමස් වලට පුළුවන් ජලය උරා ගන්න. කාර්ද ජලය උරා ගන්න පුළුවන් කියන්නේ හියුමස් වලට අපි කියනවා යාගේ ස්කන්ධය වගේ කීප ගුණයක ජල ප්‍රමාණයක් උරා ගැනීමේ හැකියාව තියෙනවා. එතකොට පස්සේ වැඩිපුර කාබනික ද්‍රව්‍ය තියෙනවා නම් ඒ පස්සේ ජලය උරා ගැනීමේ ජලය රඳවා ගැනීමේ හැකියාව වැඩි කියලා අපි කියනවා. තේරුණා නේද? දාගන්න පොඩි නෝට් එකක් ඒ යටතේ. හියුමස් අංශුවකට එහි ස්කන්ධයමෙන් කීප ගුණයක
ජල ප්‍රමාණයක් ජල ප්‍රමාණයක් ජල ප්‍රමාණයක් අවශෝෂණය කරගත හැක. අවශෝෂණය කරගත හැක. අවශෝෂණය කරගත හැක. පැහැදිලි නේද? right. ඊළඟට ගන්න පොතේ පස්වෙනි එකනේ පස්වෙනි වැදගත්කම දෙයන්න පාංශු වාතය දියුණු කරයි. පාංශු වාතය දියුණු කරයි. හරි. එතකොට මෙහෙමයි එතනදි වෙන්නේ. එතන කියන්නේ වක්‍ර බලපෑමක් වගේ අපිට කතා කරන්න පුළුවන්. දැන් පාංශු වාතය කියන එක තේරෙනවනේ. පාංශු වාතය කියන්නේ එතන පස්සේ වායු ප්‍රමාණය ඒ වගේ අදහසක්. ඒක වෙනම කතා කරන් තියෙනවා පාංශු වාතය යටතේ පාංශු වාතනය කියන එක වෙනම කතා කරනවා. දැනට නිකන් මතක තියාගන්න පස්සේ දෙන වායු ප්‍රමාණය වගේ අදහසක් ඔය කියන්නේ. මෙහෙමයි වෙන්නේ ඕක. දැන් කාබනික ද්‍රව්‍ය පස්සේ තියෙනකොට අපි කියනවා ව්‍යුහය දියුණු වෙනවනේ. ඒතර ව්‍යුහය දියුණු වෙනකොට අපි කියනවා පුතේ මේ පස බුරුල් ස්වභාවයකටපත් වෙනවා. හොඳ දියුණු ව්‍යුහයක් තියෙන පසක බුරුල් පසක් තියෙන. අවකාශ වැඩි මේ පසේ. එවැනි පසක එතකොට වාතය රඳවා ගැනීමේ හැකියාව වැඩි කියලා අපි කියනවා. ඒතර මේක සුදුසුයි විශේෂයෙන් ස්වායු බැක්ටීරියා ක්‍රියාකාරීත්වයට වඩා හොඳයි. ඊට අමතරව මුල්වල ශ්වසනයට අවශ්‍ය ඔක්සිජන් එහෙම සැපයීමත් නිසි ආකාරව සිද්ධ වෙනවා කියලා අපිට කියන්න පුළුවන්. තේරුණාද? right. එහෙනම් ලියා ගන්න එක. ලොකුවට පැහැදිලි කර ඉන්න කාලය ගන්නෙ නෑ. ඔයාලට තේරෙනවනේ ප්‍රශ්න තියෙනවා නම් අහන්න. right. මොකද මේ මම එහෙම ලොකු කාලයක් ගන්න නැත්නම් ආපහු ඇත්තටම මේක අපි කතා කරනවා මේ ශාක පෝෂණය යටතේ කාබනික පොහොරවල වැදගත්කම් විදිහට ආයේ මේ ටිකම ඔහොමම කතා කරනවා. අපිට එතනත් අය තව පාරක් කොහොමත් පැහැදිලි කරගන්න වෙනවා. ඒක නිසා අපි දැන් සාමාන්‍ය විදිහට පැහැදිලි කරගමු. මම හිතනවා ඔයාලටම ලොකු අමාරු දේවල් නෙමෙයි මේවා. අපි කොහොමත් ආයේ ශාක පෝෂණයේ පාඩමෙදිත් අපිට ওই ටික පැහැදිලි කරගන්න ওই විදිහටම සිද්ධ වෙනවා. හරි. ලියා ගන්නකෝ මේ විදිහට කාබනික ද්‍රව්‍ය මගින් පාංශු ව්‍යුහය දියුණු කිරීමත් සමග කාබනික ද්‍රව්‍ය මගින් පාංශු ව්‍යුහය දියුණු කිරීමත් සමග පාංශු ව්‍යුහය දියුණු කිරීමත් සමග පස බුරුල් වී මනා වාතනයක් ඇතිවේ. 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 හරි. ඒකට මේක ඇල්ලත් අමුණ ගන්න. මේක ඇල්ලත් මේ නිසා පාංශු ජීවීන්ට හා ශාක මුල් වලට අවශ්‍ය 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 ඔක්සිජන් හොඳින් ලැබේ. ඔක්සිජන් හොඳින් ලැබේ. අපිට වගේම ඔක්සිජන් ඕනනේ. ඔක්සිජන් හොඳින් ලැබේ. සමහර ඇමතිවරුන්ට නම් ඔක්සිජන් ඕනේ නැහැ හැබැයි නේද? ඔක්සිජන් හොඳින් ලැබේ. හරි. සමහර ඇමතිවරුන්ට ඔක්සිජන් ඕනේ නැහැ. එයාලා හුස්ම ගන්න නැති අය ඉන්නවා. නේද? ඔක්සිජන් කන්නද කියලා අහපු ඇමතිවරු ඉන්නවා. සාමාන්‍ය ජීවීන්ට ඔක්සිජන් ඕන. සමහර විශේෂ මම හිතන්නේ අඟහරු ලෝකෙන් වගේ පාත් තුන മന്ത്രിවරු ඉන්නවා ඔක්සිජන් ඕනේ නැහැ කියලා හිතානේ. ඒකේදලු 5නේ 6 වෙනි එක ගන්න. 6 පාංශු කාදනය අවම කරයි. පාංශු කාදනය අවම කරයි. පාංශු කාදනය අවම කරයි. පාංශු කාදනය අවම කරයි. හරි. කාදනය කියන එක දන්නවනේ අර හෝදාපාලුව නේද? සෝදාපාලුව ඔය එක එක වචන වලින් කියන්නේ අපි. පාංශු කාදනය පස හෝදාගෙන යනවා කියන එක. දැන් පැහැදිලි කිරීමක් දෙන්න ඕන ඕකටත්. මොකද මේ විභාගෙදී මතක තියාගන්න රචනා පේපර් එකේ ආවොත් ඔයාලා දන්නවා.
ඔය නිකම්ම කරුණ ලියලා ආවට අපිට සම්පූර්ණ ලකුණු හම්බ වෙන්නේ නෑ. ඔය හැම එකක්ම අනිවාර්යෙන් පැහැදිලි වෙන්න ඕනනේ. හරි විදිහට පැහැදිලි වෙන්න ඕන. හැබැයි නිකන් ඔහෙ මොනවත් ලියලා හරියන්නේ නෑ. කොහොමද මේක පැහැදිලි කරන්නේ? පාංශු කාදනය අඩු කරනවා, අවම කරනවා. මේකත් පුතේ අර පාංශු ව්‍යුහයේ දියුණු වීමත් එක තමයි මේ කතන්දරේ එන්නේ. දැන් වැලිමැටි රොන්මඩ කියන තුන්දෙනා තනි තනිව හිටියොත් හරි දැන් අපි සාමාන්‍යයෙන් කියන කතන්දරේ එන්නේ අපි තනි තනිව සටන් කරනවට වඩා අපි එකමුතු වෙලා සටන් කරන්න ඕන. සමගිය බලය වේ. එම කියනවන්නේ සමගිය බිඳුනොත් නේද? එතනදී ඒ පිරිසගේ ඒක විනාශය වෙන්න පුළුවන් නේ. කියනවනේ. එක එක උදාහරණත් නේද? ඔය එක එක ජාතක කතා වලින් එහෙමත් උදාහරණ වලට පොඩි කාලේ කියලා දීලා ඇති. ඒක හැමතැනටම එහෙම තමයි. ඉතින් මේ දැන් වැලිරොන් මඩ මැටි වෙන් වෙන්ව හිටියොත් බලය අඩුයි, ශක්තිය අඩුයි. එතකොට මොකද වෙන්න පුළුවන්? ඉක්මනින්ම ගසාගෙන යන්න පුළුවන්. තනිවම ඉන්නේ පුතේ ගසාගෙන යනවා. හැබැයි වැලි මැටි රොන් මඩ මු තුන් දෙනා එකට එකතු වෙලා පස් කැට විදියට හැදුනහම පස් කැට හැදිලා තියෙනකොට පස් කැට කියන්නේ පාංශු සමූහනය නන්නේ. නැත්නම් පාංශු ව්‍යුහ සකස් වුණොත් ඒව ලේසියට ගසාගෙන යන්නේ නැහැ. ඒ දැන් ඔක්කොම එකට එකතු වෙලා ඉන්නේ. වෙන් වෙන්ව ඉන්නවට වඩා නේද? එකට ඉන්නකොට ඒ ශක්තිය වැඩි, බලය වැඩි, දරා ගැනීමේ හැකියාව වැඩි. අන්න අපි එහෙනම් කියනවා පාංශු කාදනය අවම වෙනවා. තේරෙනවද වෙන විදිහ? ඒතර සරලව අපි ලියමු. ඕක තමයි කතන්දරේ. රයිට්. දාගන්නකො නෝට් එකක් එහෙනම්. පාංශු කාබනික ද්‍රව්‍ය මගින් පාංශු කාබනික ද්‍රව්‍ය මගින් පාංශු කාබනික ද්‍රව්‍ය මගින් පාංශු සමූහන ගොඩනැගීම නිසා පාංශු සමූහන ගොඩනැගීම නිසා පාංශු සමූහන ගොඩනැගීම නිසා පාංශු සමූහන ගොඩනැගීම නිසා පස් අංශු වෙන්වීම අවම වේ. පාංශු සමූහන ගොඩනැගීම නිසා පස් අංශු වෙන්වීම අවම වේ. පාංශු කාදනය ගැන මේ පාඩමේ අවසානට කතා කරනවා කියලා දෙන්න. පස් අංශු වෙන්වීම අවම වේ. පස් අංශු වෙන්වීම අවම වේ. මේ පාංශු කාදනයේ පියවර 3ක් තියෙනවා. හරි පාංශු කාදනයේ පියවර 3ක් තියෙනවා. මොනවද පියවර 3? ඉස්සෙල්ලා වෙන්නේ පාංශු දෙකෙන් වෙන් වෙනවා පස් අංශු. වෙන් වෙනවා. හරි? ඊට පස්සේ ගසාගෙන යනවා. වෙන් වෙලා යනවා. ගහගෙන යනවා වතුරෙන් හරි හුළඟෙන් හරි මොන වගේ හරි. ගසාගෙන ගිහලා ඊට පස්සේ කොහේ හරි තව තැනක මොකද වෙන්නේ? තැම්පත් වෙනවා. ඕක තමයි පාංශු කාදනයේ පියවර 3. ඒකේදී විශේෂයෙන් පස් අංශු වෙන්වීම කියන කාරණේ ලේසි වෙන්නේ නැහැ. දැන් මේ කට්ටිය ඔක්කොම එකට බැඳිලා ඉන්න තා. තේරුණා නේද? රයිට්. ගන්න පුතේ 7 වෙනි එක. පසේ කැටායන හුවමාරු ධාරිතාව වැඩි කරයි. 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 රයිට්. දැන් අහපව් දන්නේ නැති එකක් ගොඩක් අයනේ මේ සීමිත පිරිසක් වෙන්න ඕන. එයි මං එහෙම කිව්වේ. මෙතන ගොඩක් අය මං හිතන්නේ BST කරන අය ඉන්නේ. උන්දලාට කියලා දීලා තියෙනවා මම කැටායන හුවමාරු ධාරිතාව ගැන. ඇග්‍රි විතරක් විෂය කරන දරුවෝ තමයි දන්නේ නැත්තේ. ඉතින් දැන් කලබල වෙන්න එපා. එතකොට අපි පවුනේ කියලා නේ ඔයාලට කොහොමත් කියලා දෙනවා. මේ පාඩමේ ඉස්සරහට තියෙනවා එකක්. දැන් මේ කතා කරන ගොඩක් ඒවා ඉස්සරහට කතා කරන් තියෙනවා මේ නේද? එහෙම පැනලා අපි මේ ඇදලා අරන් තියෙන ඉස්සරහට. ඉතින් කැටායන හුවමාරු ධාරිතාව කියලා එකක් තියෙනවා. නිකන් අර පැහැදිලි කිරීමක් කළොත් මම අර ඉස්සෙල්ලා ඇන්දනේ දැන් හියුමස් අංශුව. ඒ හියුමස් අංශුව වටේට බැඳුනානේ කැටායන. ඔය හියුමස් අංශුවට පුළුවන් පුතේ ඒව අයින් කරන්න. අයින් කරලා මේ වෙන කෙනෙක්ව ගන්නත් පුළුවන්. කියන්නේ මම සාමාන්‍යයෙන් කියන්නේ ඩිවෝර්ස් කරන්න පුළුවන්. ඊට ඩිවෝර්ස් කරලා වෙන කෙනෙක්ව මැරි කරන්න පුළුවන්. හරි දැන් ඒ කලිලේ වටේට කට්ටිය ඇවිල්ලා ඒ මැරි කරලා ඉන්නේ. එහෙම තමයි අපි පැහැදිලි කිරීම කරන්නේ නේ. කලිලේ වටේට ඇවිල්ලා බැඳෙනවා කියන තමයි හියුමස් අංශුව වටේට ඇවිල්ලා බැඳෙනවා කියන්නේ දැන් යාලා විවාහක වෙලා. එතන මේ විවාහක එක්කෙනෙක් නෙවෙයි මුස්ලිම්
හියුමස් කියන්නේ මුස්ලිම් පිරිමියෙක් වගේ. එහෙම පිරිමියෙක් නම් කියන්නත් බෑ. හැබැයි ඒක ඍණ ආරෝපිත නිසා මේ කාන්තාවක්. හැබැයි මුස්ලිම් කාන්තාවක් කියන්නත් බෑ. ඒතකොට ප්‍රශ්නයක් වෙනවා. ගානේ ඒ කියන්නේ මුස්ලිම් අයගේ කාන්තාවක් නෙමෙයිනේ ගොඩක් නේද? බහු පුරුෂ විවාහ තිබිලා තියෙනවද? මම දන්නේ ලංකාවේ තිබිලා තියෙනවද? බහු පුරුෂ විවාහ එක ගෙයි කෑම නම් තිබිලා තියෙනවනේ. එක ගෙයි කෑම දන්නවනේ. එහෙම එක එක කෙහෙල් මල් වල තිබිලා තියෙනවනේ අපි ඔය ඒ කාලේ දැන් නම් නෑනේ. එක ගෙයි කෑම කියන්නේ මේ අයියටයි මල්ලිට දෙන්නටම එක ගෑණි ගේනවා නේ. එක වයිෆ් කෙනෙක් ගේනවා. එක බිරිඳක් ගේනවා. එක ගෙයි කෑම. බහු භාර්යා විවාහ නම් තිබිලා තියෙනවා. අන්තපුරයේ තිබුණා රජුරුවන්ට 1000 2000යි තියෙන්නේ. බහු පුරුෂ විවාහ තිබුණත් දන්නේ නැහැ. මේක බහු පුරුෂ විවාහයක් වගේ. මේක බහු පුරුෂ විවාහයක්. තිබුණත් නැතත් එහෙම එකක් තියෙනවා කියලා හිතා ගන්න. මෙයා ඍණනේ සාමාන්‍යයෙන් අපි රසායන විද්‍යාවේදී ඍණ සලකන්නේ කාන්තාව විදියට. හරි? රසායන විද්‍යාවේදී ඍණ සලකන්නේ කාන්තාව විදියට. එතකොට මෙයා වටේට ධන අයනනේ ඉන්නේ. ධන සලකන්නේ රසායන විද්‍යාවේදී පිරිමි කියලා. හරි? එතකොට මෙයා මේ කාන්තාව නම් වටේ ඉන්නේ කවුද? එතකොට පිරිමි බහු පුරුෂ විවාහයක්. බහු පුරුෂ විවාහයක් වෙලා තියෙනවා. එතකොට මෙයාට පුළුවන් මෙයාගේ එක එක ඒ ස්වාමියෝ අයින් කරන්න. අයින් කළා ඒ වෙනුවට වෙන එක්කෙනෙක් ආදේශ කරගන්න පුළුවන්. ඉතින් ඕකට කියනවා අපි මේ කැටායන හුවමාරුව. මේව ධනායනනේ. ධනායන වලට තව නමක් තමයි රසායන විද්‍යාවේදී පාවිච්චි කරන කැටායනනේ. ආලා තේනවනේ මේවා. එකපාර පාත්තුන්නේ නැහැ නේ ලෙවල් පන්තියේ නේද? ඒ 6 7 8 9 10 ඔය වගේ රසායන විද්‍යාව ටික ටික කතා කරගෙන යනවා උඩට එනකොට. එතන මේවට කියන්නේ අපි කැටායන, ධනායන. මේව ගලවනවා. ගලවලා වෙන එක්කෙනෙක්ගෙන් ඒ අඩුව පුරවා ගන්නවා. ඒතර මොකද වෙන්නේ? හුවමාරුවක් නේ. ඔයා යන්න මම වෙන එක්කෙනෙක් ගෙන්න ගන්නවා කියලා හුවමාරු කර ගන්නවා. ඉතින් අපි කියනවා මේකට කැටායන හුවමාරුවක්. හරි. එතකොට යම් එක එක පස්වල මේකට තියෙන හැකියාව වැඩි. හරි. සමහර ඒ වගේ අඩුයි, සමහර ඒ වගේ වැඩි. ඉතින් මේක වෙනස් වෙනවා. හැබැයි පස්සේ මේ කියන මේ කාබනික ද්‍රව්‍ය වගේ වැඩිපුර තියෙනවා නම් පස්සේ මැටි වැඩිපුර තියෙනවා නම් ඒ හැකියාව අපි කියනවා මොකද වෙන්නේ? ඒ පස්සට වැඩි ප්‍රමාණයකින් තියෙනවා කියලා කියනවා. දැන්ට දල වශයෙන් ඔයක මතක තියාගන්න ආයෙ කතා කරනවා කොහොමත් රසායනික සාධකයත් ආයෙත් මට ඉතින් ඔය ටික කොහොමම කියලා දෙන්න නේද? එදාට මතක තියාගන්න මම මේ පැහැදිලි කරපු විදිය. මෙහෙම දාගන්නකො නෝට් එකක්. හියුමස් වල කැටායන හුවමාරු ධාරිතාව හියුමස් වල කැටායන හුවමාරු ධාරිතාව දැන් ඔය කැටායන හුවමාරු ධාරිතාවට ඒකකක් තියෙනවා. දැන් මම මෙතන ඔහෙ නිකන් දෙන්නම් ඒකකය. මෙහෙම ලියා ගන්නකො. බලාගෙන ලියා ගන්න. නිකන් ග්‍රීක් වගේ තියෙයි කමක් නැහැ. 100 චූටිරි කෑල්ලක් 300 හරි MEQ ඇලයිරා 5 ග්‍රෑම් 100 දැන් සමහර අයට ඉතින් මම දන්නවා මේක ග්‍රීක් වගේ ග්‍රීක් නොවුනොත් තමයි ප්‍රශ්නේ. රයිට් මේක කලින් ඉගෙනගෙන නෑනේ බොහෝ දුරටනේ. හරි මේක මෙහෙමයි කියවන්නේ 5 ග්‍රෑම් 100ට මිලි සමක කියන එක මේ තියෙන්නේ. මිලි සමක මිලි ඉක්වලන්ස් කියලා අපි ඉංග්‍රීසියෙන් කියන්නේ ඒක තමයි කෙටියෙන් මේ MEQ කියලා දාලා තියෙන මිලි සමක. හරි දැන්ට නිකන් ඔළුවේ තියාගන්න ලිව්වේ නැතත් කමක් නෑ උතන. කොහොමත් අපි ඉස්සරහට ඉගෙන ගන්න නිසා. හරි එන ලියා ගන්න මේ විදියට ලියලා පමන වේ. පමන වේ. ඒකටම ලියන්න පසේ කැටායන හුවමාරුවෙන් 120ක් 70ක් පමණ 120ක් 70ක් පමණ හියුමස් මගින් සිදුවේ. පැහැදිලිද? මම හිතන්නේ කතා කළේ 7 වෙනි එක පුතේ. ඔහොමම ගන්න 8 වෙනි එක ලියන්න 8 වෙනි එක. පසට
ස්වාරක්ෂක වචනේ මෙන්න ලිව්වා වෙන වෙන ඒවා ලියන්න එපා මෙන්න ලිව්වා ස්වාරක්ෂක පසට ස්වාරක්ෂක හැකියාවක් ලබා දේ ස්වාරක්ෂක හැකියාවක් ලබා දේ right මෙතන මේ ස්වාරක්ෂක හැකියාවක් කියන්නේ පුතේ පසේ pH අගය නොවෙනස්ව යම් පරාසයක් තුල තබා ගැනීමේ හැකියාව තියෙනවා කියනවා කාබනික ද්‍රව්‍ය වලට හරි මොකක් නොවෙනස්ව තියාගන්න පුළුවන් කියනවාද pH අගය දන්නවනේ එහෙම එකක් නේ pH අගය right ලියා ගන්නකො මේ විදිහට හ්යුමස් වලට විශාල පරාසයක් දක්වා පසේ pH අගය නොවෙනස්ව තබාගත හැක පසේ pH අගය නොවෙනස්ව තබාගත හැක right ඊළඟට ඔහොමම ගන්න පුතේ 9 වෙනි එක ලියන්න පසට එකතු වන 9 වෙනි එක ලියන්න පසට එකතු වන විවිධ විෂ සහිත අයන අධිශෝෂණය කර තබා ගනී මතක ඇති මැටි වලිනුත් ඕක වුණා විවිධ විෂ සහිත අයන අධිශෝෂණය කර තබා ගනී right අර වෙන විදිහේ අරකමයි පොතේ කලිල වල ඍණාරෝපණයක් නේ තියෙන වටේට පෘෂ්ඨයට ඒතර ඍණාරෝපිත පෘෂ්ඨයේ වටේට කවුද බැඳෙන්නේ ඇවිල්ලා ඔය කියන විෂායන බැඳෙනවා එයාලා ධන අයන එතකොට උදාහරණයක් කැඩ්මියම් ධන 2 අයන ඊයම් ධන 2 අයන හරි රසදිය ධන 2 අයන Hg2+ අපි මේක කලිනුත් ඔය උදාහරණ ටික කතා කළා ඒතර මේවා බැඳෙන එකෙන් වෙන්නේ ඒවා ශාකවලට පාංශු ජීවීන්ට විෂ වෙන එක වළකිනවා ඒ වගේම මේවා භූගත ජලය දක්වා ගමන් කිරීමත් වළකාලීමක් කරන්න පුළුවන් කියනවා. උදා ගන්න පොඩි සටහනක් එහෙනම් ලියන්න මෙහෙම CD ධන 2 PB ධන 2 HG ධන 2 මේවා පුළුවන් නම්නේ කැඩ්මියම් ඊයම් නැත්නම් ලෙඩ් රසදිය මර්කරි ඒකේ අර නියමන මෙහෙම කිව්වොත් නම් හයිඩ්‍රෝගයිරම් කියන එකනේ එච්චර දේවල් ඕනේ කැඩ්මියම් ඊයම් රසදිය වැනි බැරලෝහ අයන හ්යුමස් මගින් අධිශෝෂණය කර තබා ගැනීමෙන් ඒවා ශාකවලට හා පාංශු ජීවීන්ට විෂවීම වළකාලයි. ඒවා ශාකවලට හා පාංශු ජීවීන්ට විෂවීම වළකාලයි. එමෙන්ම මේකත් ලියා ගන්න. එමෙන්ම භූගත ජල දූෂණයේද වැළකේ. භූගත ජල දූෂණයේද වැළකේ. right. අවසාන එක 10ක් ඇතිනේ. විභාගයේදී 8ක්වත් ලියන්න ඇහුවොත් ප්‍රශ්නයකට මොන මම 10ක් දුන්නා දෙකක් වැඩිපුරක් තියෙනවා.
පාංශු ජීවීන්ගේ ක්‍රියාකාරීත්වය වැඩි කරයි. පාංශු ජීවීන්ගේ ක්‍රියාකාරීත්වය වැඩි කරයි. පාංශු ජීවීන්ගේ ක්‍රියාකාරීත්වය වැඩි කරයි. හරි. දැන් ඔය මේ දැන් කාබනික ද්‍රව්‍ය පසට එකතු වෙනහම මං කියවනේ ඒවා වියෝජනය වෙනවා කියලානේ. කවුද වියෝජනය කරන්නේ? ශුද්ධ ජීවීන්. නේද? වියෝජනය කරන්නේ ශුද්ධ ජීවීන් මගේ. ඇයි දැන් උදාහරණයක් විදිහට අපි කොම්පෝස්ට් හදනවා. ඒතර කොම්පෝස්ට් හදනකොට කාබනික ද්‍රව්‍ය වියෝජනය වෙනවා. ඒ කියන්නේ ශුද්ධ ජීවීන් අපිට කොම්පෝස්ට් හදලා දෙනවා. හොඳයිනේ. අපි ඔය පින්කමක් එහෙම කරපුවාම පින් අනුමෝදන් කරන ශුද්ධ ජීවීන්ට ඇයි අපිට උදව්වක් නේ කරලා තියෙන්නේ. ඇත්තටම මේ එයා එහෙම මේ අපිට උදව්වක්ද කරන්නේ. එයා එහෙම හිතනවාද මම මේ පව් මේ අහිංසක ගෝවීන් මම උදව් කරන්න ඕනේ කියලා. එහෙම එයා චේතනාන්විතව උදව් කරනවාද? ඔකේ අනිත් පැත්තත් ඒ වගේ තමයි. දැන් කොරෝනා වෛරස් එක ගත්තාම කොරෝනා වෛරස් එකට ඇත්තටම මේ හැඟීමක් තියෙනවද ආකල්පයක් තියෙනවද පරිගැනීමේ චේතනාවක් වගේ තියෙනවද මිනිස්සුන්ගේ මමුව මරලා දාන්න ඕන කියලා. නෑ මම ඊට කලින් දවසකත් කවුරු එක්ක හරි වාලත් එකද කියලා මට මතක නෑ. මං කිව්වා එහෙම දෙයක් එයාගේ තුන් හිතකවත් නෑ පුතේ. හිතක් තියෙනවා නම් තුන් හිත කියන්නේ මොනවද මම දන්නෙත් නෑ. ඔයලා කියන්නේ මම දන්නේ නැහැ. ඔයාලා දන්නවනම් කියන්න මට මතක නෑ. තුන් හිත කියලා එකක් තියෙනවනේ. මොකද්ද? උඩු මැද යට එහෙමද? මොකක් හරි. මේ එහෙම නෙමෙයි වෙන්නේ නැති මම දන්නේ තුන් හිතක් එහෙම කියනවනේ මගේ තුන් හිතකවත් එහෙම එකක් තිබුණේ නැහැ කියලා නේද කියන්නේ. ඉතින් මේ එහෙම වෛරස් එකට එහෙම ඇත්තටම ආකල්පයක් චේතනාවක් නැහැ. එයාගේ තියෙන එකම චේතනාව තමයි මේ තම වර්ගය අබෝ කිරීම. නේද? තම වර්ගය අබෝ කිරීම තමයි එයාගේ තියෙන එකම චේතනාව. ඉතින් මේ ඔය කාබනික ද්‍රව්‍ය වියෝජනය කිරීමේ චේතනාව මේ උන් අපිට මේ ටික වියෝජනය කළා මෙයාලට පොහොර හදලා දෙන්න හරි එහෙම මුකුත් උන්ගේ චේතනාවක් නෑ ඇත්තටම. එහෙනම් ඒ උන්ගේ ආහාර. ඒ මොනවද උන්ගේ? ඒ උන්ගේ ආහාර. එහෙනම් ඔය කාබනික ද්‍රව්‍ය ඔය බෙට්ටක් පොළොවට වැටුණොත් ඒක ශුද්ධ ජීවීන්ගේ ආහාරයක් වෙනවා. පැහැදිලිද? එතකොට මොකද කරන්නේ උන් ඒව වියෝජනය කරනවා. ඔව් වියෝජනය කරලා උන්ට අවශ්‍ය ශක්තිය තුලින් ගන්නවා. අපි කියනවා ශක්තිය එහෙම නැත්නම් උන්ගේ කාබන් ප්‍රභවයේ විදියට ඒවා යොදා ගන්නවා. දැන් ඔන්න කතන්දරේ පැහැදිලි. එහෙනම් පොළොවට පසට කාබනික ද්‍රව්‍ය වැඩිපුර එකතු වෙනකොට ආහාර වැඩිපුර ලැබෙනවා කාටද? පාංශු ජීවීන්ට, ශුද්ධ ජීවීන්ට විශේෂයෙන් ආහාර ලැබෙනවානේ. ආහාර ලැබෙනකොට උන්ට අන්න ශක්තිය එහෙම දැන් හොඳට ලැබෙනවා. මුන් දැන් හොඳට කාලා තම වර්ගය බෝ කිරීමේ ක්‍රියාවලිය එහෙම හොඳට සිද්ධ කරනවා. ඒ වගේම පස තුල සිදුවන හිතකර ක්‍රියාවලිය වඩා හොඳින් සිද්ධ වෙන්න මේක උපකාර වෙනවා. දැන් උදාහරණයක් විදිහට ඔය නයිට්‍රජන් තිර කිරීම වගේ දේවල් හොඳටම ඊට පස්සේ වෙනවා. පැහැදිලිද? ඇයි? දැන් හොඳට කාලා බීලා නේද ශක්තිමත්ව පුෂ්ටිමත්ව ඉන්න පිරිසක් තමයි ශුද්ධ ජීවීන් කියන්නේ. අපිට පෙවුන්නේ නැති වුණාට එච්චර ලොකු ඇඟවල් නැහැ අපිට පේන්න තරම් උන්ගේ. නමුත් උනුත් දැන් සතුටින් තමයි ඉන්නේ හොඳට ප්‍රීතියෙන් ඉපිලිලා ගිහිල්ලා ඉන්නවා. ඒ හොඳට කෑම ටික උන්ට හම්බෙලා තියෙන නිසා. රයිට්. එහෙනම් දාගන්න කොච්චර දෙයක් ඕනේ පොඩි සටහනක් දාගන්න උනාට කාබනික ද්‍රව්‍ය ශුද්ධ ජීවීන්ගේ කාබනික ද්‍රව්‍ය ශුද්ධ ජීවීන්ගේ මෙහෙම ලියන්න කාබන් ඇලයිරා ශක්තිය. කාබන් ඇලයිරක් ශක්තිය ප්‍රභවයේ ලෙස ක්‍රියා කරයි. ප්‍රභවයේ ලෙස ක්‍රියා කරයි. මේ නිසා පාංශු ජීවී ගහණය හා ක්‍රියාකාරීත්වය වැඩි වේ. මේ නිසා පාංශු ජීවී ගහණය හා ක්‍රියාකාරීත්වය වැඩි වේ. මේ නිසා පාංශු ජීවී ගහණය හා ක්‍රියාකාරීත්වය වැඩි වේ. උදාහරණයකුත් දාගන්න නයිට්‍රජන් තිර කරන බැක්ටීරියා. උදාහරණයකුත් දාගන්න නයිට්‍රජන් තිර කරන බැක්ටීරියා. නයිට්‍රජන් තිර කරන බැක්ටීරියා.
හරි. ඔන්න පුතේ ඒ ටික කාබනික ද්‍රව්‍ය වල වැදගත්කම් ටික එතනින් ඉවරයි. ඒ ටික මතක තියාගන්න පාඩම් කරගන්න. එතකොට ඔන්න පාංශු කනිජ ඉවරයි. පාංශු ඒ කියන්නේ පාංශු ඝන ද්‍රව්‍ය ඉවරයි දැන්. චුට්ටක් මට බලලා කියන්න ඔයාලගේ මොන හරි එහෙම ලිස්ට් එකක් තියෙනවද මම දුන්නා මට මතක නෑ දැන්. එහෙම ලිස්ට් එකක් තියෙනවද? අපේ නෝට් එකේ ඊළඟට කතා කරන්න ඕන මොනවා හරි. දැන් පිළිවෙලකට බැලුවොත් පුතේ චුට්ට නෝට් එකේ මුලට පයින්න කොහොමද දාලා බලන්න මම දාලා ඇති ලිස්ට් එකක් නැති වෙන්න බෑ. පාංශු කනිජ කාබනික ද්‍රව්‍ය ජලයේද වාතයේද ජීවීන්ද? ජීවීන්. ලිස්ට් එකේ විදිහට ජීවීන් ඉන්නේ. එහෙනම් ඉතින් ජීවීන් කතා කරමුනේ. රයිට්. ලියා ගන්න මාතෘකාව පාංශු ජීවීන්. soil organisms. පාංශු ජීවීන් soil organisms. right. හරි සරලයි. ජලජ ජීවීන් කියන්නේ ජලයේ ඉන්නේ උ. එහෙම නේද? ජලජ ජීවීන් කියන්නේ ජලයේ ඉන්නේ. එහෙනම් පාංශු ජීවීන් කියන්නේ ජලයේ ඉන්නේ උ නෑ. ඒතර එහෙනම් ඉතින් ජල ජීවීන් කියන්නේ එපා. පාංශු ජීවීන් කියන්නේ එහෙනම් පසේ ඉන්නේ උන්නේ. එහෙනම් අපි කියනවා මේ පස වාසස්ථානය කරගෙන. පස වාසස්ථානය කරගෙන. පස මුංගේ ගෙදර කරගෙන. එහෙම කියන්න පුළුවන් විභාගෙට එහෙම ලියන්න එපා වගේ. පස වාසස්ථානය කරගෙන ජීවත් වන ජීවීන් පාංශු ජීවීන් කියලා අපි කියනවා. එතකොට මේ පාංශු ජීවීන් අපි මෙතනදී මේ පාඩමේ මේ මෙතනදී අපි නිර්ණායක තුනකට උන් බෙදනවා. නිර්ණායක තුනක් ඔස්සේ බෙදනවා. එකක් උන්ගේ ශරීර ප්‍රමාණය නැත්තම් දේහ පළල ශරීර පළල පදනම් කරගෙන. ඊළඟට අපි මුන්ව බෙදනවා පුතේ මේ පාරිසරික ක්‍රියාකාරීත්වය අනුව. පරිසරයේ කොහොමද මුන් හැසිරෙන්නේ කොහොමද ක්‍රියා කරන්නේ මෘතෝපජීවියෙක් විදිහට පරපෝෂිතයෙක් විදිහටද එහෙම නැත්නම් තව අපි ගත්තොත් මුල් ආහාරයට ගන්නෙක්ද බැක්ටීරියා ආහාරයට එහෙම අපිට බෙදා ගන්න පුළුවන්. ඒ අපි ඒක කියන්නේ පරිසරය තුල දක්වන ක්‍රියාකාරීත්වය පරිසරය තුල ක්‍රියා කරන විදිය. ඊළඟට ආයේ අපිට මෙයාලා වර්ග කරන්න පුළුවන් මේ ශක්තිය ලබා ගන්න විදිය මත. ශක්තිය ලබා ගන්න විදිය. අපි ගත්තාම අපි විෂම පෝෂීන වල දන්නවනේ. ඇයි කාගේ හරි හරිතබ්බද එහෙම නෑනේ නේද? පොඩ්ඩක් බලන්න තියෙනවද කියලා හරිතබ්බද? නෑ මං හිතනවා කාගේවත් එහෙම හරිතබ්බද නෑ. හරි. ඒතර කාටවත් එහෙනම් ආහාර නිෂ්පාදනය කරන්න හැකියාවක් නෑ. ඒතකොට අපි කරන්නේ ශාක හදපු ආහාර අපේ වගේ කරගෙන කනවයි තින්නේ. එතකොට අපි විෂම පෝෂී සියලුම සත්වයන් විෂම පෝෂීන් මට එහෙම කියන්න පුළුවන්. සියලුම සත්වයන් විෂම පෝෂී. ශාක හරිත ශාක ස්වයං පෝෂී. එයි මං හරිත ශාක කිව්වේ සමහර ශාක වර්ග තියෙනවා හැබැයි මේ විෂම පෝෂී. පරපෝෂී ශාක ඉන්නවනේ අර කුස්කුටා කියලා අපි කියනවනේ. අහලා තියෙනවනේ කුස්කුටා නේද? අග මුල නැති වැල්ද මොනවද කියලා જાතියක් කියනවනේ. කුස්කුටා. පරපෝෂී ශාකයක් නේ. ඔය අඹ ගස් වල එක එක ගස් වල තියෙනවා කුස්කුටා ශාක. එතකොට ඒක අපි කියන්නේ පරපෝෂී ශාකයක්. එයාට ගොඩක් දුරට ප්‍රභා සංශ්ලේෂණය කරන්න බෑ නේ. එතකොට එයා කරන්නේ මේ එයා ඉන්න ශාකයෙන් පෝෂණය ගන්නවා. එයාගේ යනවා මුල් එහෙම යනවා සෛලමටයි ෆ්ලෝයමටයි යනවා. පොත්ත කඩාගෙන ඇතුළට යන්න පුළුවන්. ඊළඟට එයාගෙන් තමයි පෝෂණය ගන්නෙ. ඒකයි කාලයක් ගියපුවාම ওই කුස්කුටා වගේ තියෙන මේ ගස් කාලයක් ගියපුවාම මොකද වෙන්නේ? කාලයක් ගියපුවාම මේ නිකන් අර නිකන් දුර්වල වෙලා යනවානේ. දුර්වල වෙලා යනවා. සමහරට මැරලාම යන්න පුළුවන්. එහෙම ඉතින් සමහර ශාක ඉන්නවා පරපෝෂී. නමුත් බොහොමයක් හරිත ශාක අපි කියනවා ස්වයං පෝෂී. ස්වයං පෝෂී තමන්ට අවශ්‍ය ආහාර තමන් විසින් නිෂ්පාදනය කරගන්නවා. එතකොට එයාලගේ හැබැයි එතකොට ආහාර නිෂ්පාදනයට අවශ්‍ය ආපහු ශක්තිය ඕන ඇත්තටම. ඒත් එයාලට ශක්තිය ඕන. කොහෙන්ද එයාලා ශක්තිය ගන්න වැඩේට?
අපි දන්නවා සූර්යාලෝකයෙන්. ඒ නිසා එයාලට කියනවා අපි ප්‍රභා ස්වයං පෝෂණය. එහෙම කියනවන්නේ. එයාලට කියනවා ප්‍රභා ස්වයං පෝෂණ කියලා. එතකොට පුතේ තව සමහර සෙට් එකක් ඉන්න උන්ටත් පුළුවන් මේ Taman අවශ්‍ය ආහාර නිපදව ගන්න. හැබැයි මේ එයාලා ප්‍රභා සංශ්ලේෂණය නෙමෙයි කියන්නේ ආලෝකය ගන්නෙ නෑ. ප්‍රභා සංශ්ලේෂක නෙමෙයි. එයාලට අපි කියනවා රසායනික සංශ්ලේෂක කියලා. හරි? රසායනික සංශ්ලේෂක. දැන් උදාහරණයක් විදිහට ගත්තොත් ඔය නයිට්‍රීකරණ බැක්ටීරියා වගේ උන්. නයිට්‍රීකරණ බැක්ටීරියා වගේ උන් අපි ගත්තාම උන් අපි කියන්නේ රසායනික සංශ්ලේෂකයින් කියලා. ඉතින් ඔය විදිහට අපි එතන බෙදීමක් තියෙනවා. මම ඉස්සරහට කතා කරන්න මම නිකන් ඔහොම කියාගෙන ගියේ. එතකොට දැන් පළවෙනි නිර්ණායකයේ මතකද? පළවෙනි නිර්ණායකය මොකක්ද කිව්වේ? ශරීර පළල මතනේ. ලියන්න එපා මොකුත්. ශරීර පළල එහෙම නැත්නම් දේහ පළල. දේහ පළල. මේ යටතේ අපි පාංශු ජීවීන් වර්ග කරනවා කාණ්ඩ තුනකට ආයේ. උන්ගේ ශරීර පළල පදනම් කරගෙන. මොනවද කාණ්ඩ තුන? මහා ජීවීන්, මජ්ජා ජීවීන්, අනිත් ඒවා ශුද්ධ ජීවීන්. ඔය විදිහට කාණ්ඩ තුනකට බෙදෙනවා. අර මහා ජීවීන් කියන්නේ සාමාන්‍යයෙන් අපේ ඇහැට පේන උඹ ගැඩවිල් පණුව වගේ. ඇහැට පේන ඔය කූඹියෝ, කුරුමිනියෝ ඒ වගේ සත්තු ඉන්නවන්නේ. මජ්ජා ශුද්ධ ජීවීන් කියන්නේ මම එතෙන්ට පයින්නම්කො ශුද්ධ ජීවීන් කියන්නේ අපේ ඇහැට පේන්නේ නැහැ. හරි බලන්න නම් අන්වීක්ෂයකින් වගේ බලන්න ඕනේ. එතකොට බැක්ටීරියා, දිලීර නේද? තව අපි ගත්තොත් ඔය ඇල්ගී වර්ග ඒ කොම අයිති වෙන්නේ එතකොට ශුද්ධ ජීවීන්. එතකොට මේ මුන් දෙන්න අතර ජීවී කොට්ටාශයක් ඉන්නවා. හරි ඒ කොට්ටාශයට අපි කියනවා මජ්ජා ජීවීන් කියලා. හරි එතකොට අර දැන් මේ මජ්ජා ජීවීන්ගේ තියෙන විශේෂත්වය තමයි එකපාර බැලු බැලමටම පේන්නේ නැති වෙන්න පුළුවන්. හැබැයි සාමාන්‍යයෙන් අපි විශේෂ අවධානයකින් බැලුවොත් අපිට මෙයාලව හඳුනා ගැනීමේ හැකියාවක් තියෙනවා. විශේෂ අවධානයකින් බැලුවොත්. එහෙම නැත්නම් ඔය අත්කාචයකින් වගේ බලලා හඳුනා ගන්න පුළුවන්. මෙයාලා අත්කාචයකින් වගේ බලලා හඳුනා ගන්න බෑ. අනිවාර්යෙන් අන්වීක්ෂයකට යන්නම සිද්ධ වෙනවා. පැහැදිලි නේද? රයිට්. ඉතින් අපි මේක කතා කරගෙන යමු උදාහරණත් එක්ක. ඉස්සෙල්ලා මෙහෙම නෝට් කරගමු. මුකුත්ම ලිව්වේ නෑනේ තාමනේ. ලියන්න. පස වාසස්ථානය කරගෙන. පස වාසස්ථානය කරගෙන. පස වාසස්ථානය කරගෙන. ජීවත් වන ජීවීන්. පස වාසස්ථානය කරගෙන ජීවත් වන ජීවීන්. පාංශු ජීවීන් ලෙස හැඳින්වේ. පාංශු ජීවීන් ලෙස හැඳින්වේ. පාංශු ජීවීන් ලෙස හැඳින්වේ. හරි? ඒකටම හරි වෙනම රූල් එකකට ඇවිල්ලා ලිව්වත් කමක් නැහැ කැමති විදිහකට. පාංශු ජීවීන් ප්‍රධාන නිර්ණායක තුනක් මත වර්ගීකරණය කළ හැක. ප්‍රධාන නිර්ණායක තුනක් මත වර්ගීකරණය කළ හැක. right. ලියන්න පළවෙනි නිර්ණායකය ප්‍රමාණය වරහන් ඇතුලේ ලියන්න ශරීර පළල. එහෙම අපි ලියමු. ප්‍රමාණය වරහන් ඇතුලේ ලියන්න ශරීර පළල. වරහන් වහලා 90. ප්‍රමාණය 90. එහෙම නැත්නම් ශරීර පළල 90. 2 පාරිසරික ක්‍රියාකාරීත්වය 90. පාරිසරික ක්‍රියාකාරීත්වය 90. පාරිසරික ක්‍රියාකාරීත්වය 90. 3 වර්ධනය සඳහා තුන්වෙනි එක වර්ධනය සඳහා ශක්තිය ලබා ගන්නා ආකාරය 90. වර්ධනය සඳහා ශක්තිය ලබා ගන්නා ආකාරය 90. වර්ධනය සඳහා ශක්තිය ලබා ගන්නා ආකාරය 90.
හරි ලියා ගන්න මාතෘකාව ප්‍රමාණය අනුව පාංශු ජීවීන් වර්ගීකරණය ප්‍රමාණය අනුව පාංශු ජීවීන් වර්ගීකරණය ප්‍රමාණය අනුව පාංශු ජීවීන් වර්ගීකරණය හරි යටින් ලියන්න ප්‍රමාණය ඇල ඉරක් ශරීර පළල ප්‍රමාණය ඇල ඉරක් ශරීර පළල අණුව පාංශු ජීවීන් කාණ්ඩ තුනකට වර්ග කරයි. right ලියන්නකෝ 1 මහා ජීවීන් 2 මච්ඡා ජීවීන් 3 ශුද්ධ ජීවීන් ලියා ගන්න තුනම හරි ගන්න මාතෘකාව වෙනවා මහා ජීවීන් ගන්න මාතෘකාව මහා ජීවීන් හරි ගන්න මාතෘකාව මහා ජීවීන් ඉංග්‍රීසියෙන් අපි කියනවා macro organisms මහා ජීවී macro meso micro එහෙම යන්නේ හරි දැන් අහගන්නකෝ එතකොට මහා ජීවීන් කියලා අපි කතා කරන දැන් මෙහෙමනේ මේ වැඩේ වෙන්නේ ශරීර පළලනේ අපි ඉස්සරහට උකත් එක තමයි යන්න වෙන්නේ පුතේ ශරීර පළල මිලිමීටර 2ට වඩා වැඩි නම් කීයට වඩා වැඩි නම්ද මිලිමීටර 2ට වඩා වැඩි නම් අන්න උන් තමයි අපි කියන්නේ මහා ජීවීන් කියලා. එතකොට මෙයාලා අපේ ඇහැට පේනවා. පියවි ඇහැට ඒ කියන්නේ සාමාන්‍ය ඇහැට පේනවා. මම කීපයක් කලිනුත් කිව්වා අපිට ගන්න පුළුවන් ගැඩවිල් පණුව ඊළඟට සමහර කුමීන් තව ගත්තොත් කුහුඹුව වගේ අය තව මීයෝ වගේ සත්තුත් ගන්න පුළුවන් මීයෝ උරංගයෝ තව ගත්තොත් ගොළුබෙල්ල හංගොල්ල මේ වගේ අයත් අපි මහා ජීවීන් විදිහට කියන්නේ පසේ ඉන්න මහා ජීවීන් විදිහට සලකනවා ගොළුබෙල්ල හංගොල්ල ඒ වගේ සත්තු. ඇත්තටම ඊට අමතරව ශාකත් අපිට ඕනනම් සලකන්න පුළුවන් පාංශු ජීවියෙක් විදිහට මහා ජීවියෙක් විදිහට. තේරෙනවද? එයත් නේද? එයත් පස වාසස්ථානය කරගෙන තමයි ජීවත් වෙන්නේ. නෝ ඒ කට්ටිය අපිට ගන්න පුළුවන් එතකොට පාංශු ජීවීන් මහා ජීවීන් විදිහට. right. ලියා ගන්න මේ විදිහට පස තුල වෙසෙන ශරීර පළල මිලිමීටර 2 වරහන් ඇතුලේ ලියන්න මේක මයික්‍රෝමීටර වලින් කිව්වොත් මයික්‍රෝමීටර 2000යි පුතේ මිලිමීටර 2 වරහන් ඇතුලේ ලියන්න මයික්‍රෝමීටර 2000 ට වඩා වැඩි
වඩා වැඩි. පියවි ඇසට පෙනෙන ජීවීන් පියවි ඇසට පෙනෙන ජීවීන් පියවි ඇසට පෙනෙන ජීවීන් මහා ජීවීන් වේ. මහා ජීවීන් වේ. හරි උදාහරණ ටික ලියමු. ලියා ගන්න උදාහරණ කියලා මෙහෙම ලියන්න. පළවෙනි එක හරිත ශාක. හරිත ශාක. ඊළඟට සත්වයින් කියලා ගන්න. වර්ගීකරණයක් වගේ පොඩ්ඩක් අරගෙනම යන්නම් සත්වයින්. දැන් අපි දන්නවා සත්වයින් ගත්තාම දැන් අපි පෘෂ්ඨවංශික නේද? අපිට තියෙනවා මොකද්ද? කොඳු වැටපේලියක් නේ. අපිට තියෙනවා කොඳු වැටපේලියක්. එතකොට එයාලට කියනවා පෘෂ්ඨවංශින්. දැන් ගොළු බෙල්ල වගේ ගත්තොත් නේද කොඳු වැටපේලි නෑනේ. ඒතකොට එයාලා අපෘෂ්ඨවංශින් නේ. එහෙනම් ඔන්න අපිට ගන්න පුළුවන් සත්වයින් ඒ යටතේ ගන්න පළවෙනි එක වගේ ගන්න පෘෂ්ඨවංශීන්. පෘෂ්ඨවංශීන්. හරි පෘෂ්ඨවංශීන්ට උදාහරණ ලියා ගන්න. උදාහරණ මීයන් උරගයන්. උරගයන්. මීයන් උරගයන්. එයාලා අතර පෘෂ්ඨවංශීන්. ඊළඟ දෙවෙනි එක ගන්න සත්වයින් යටතේ අපෘෂ්ඨ වංශය. අපෘෂ්ඨ වංශය. ඊට උන්ගෙත් යනවා හපව් මෙහෙම දාගන්න. උන්ගෙත් නැවත කාණ්ඩ කරගන්නවා අපි ආත්‍රපොඩාවන්. දන්නව නේද ආත්‍රපොඩාවන්? ආත්‍රපොඩාවන්. ආත්‍රපෝඩාවන් සන්ධිපාද තියෙන අයනේ ආත්‍රපෝඩාවන්. දැන් ඒකට ගන්න ඕන ඔයා උදාහරණ ආයේ. ඒක වරහන් ඇතුලේ වගේ ඉස්සරහින් ලියුවක් කමක් නැහැ. නැත්තම් මේ වගේ යටින් උදාහරණ කියලා ලියන්න. මම ලියන්නේ නැහැ පුතේ. මට ඉඳ මදි වෙනවා හැමුණොත්. ලියන්න උදාහරණ කුරුමිනියන් කුහුඹුවන්. ආත්‍රපෝඩාවන්ට ලියන්න කුරුමිනියන් කුහුඹුවන්. කුරුමිනියන් කුහුඹුවන්. හරි. ඊළඟට මේකේ දෙවෙනි එක ඇනලිඩාවන්. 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 දන්නව නේද? ඇනලිඩාවන් 10 වසරේද මේව කතා කරන්නේ ජීවි වර්ගීකරණේ. ඇනලිඩාවන්. උදාහරණ ලියන්න ගැඩවිලුන්. නේ? ඇනලිඩාව විදියට අපිට ගන්න පුළුවන් ඔන්න ගැඩවිලුන්. ඊළඟට ගන්න පුතේ මේකේ තුන්වෙනි එක මොලුස්කාවන්. මොලුස්කාවන් නැත්නම් මෘදු වංශීන්. එහෙමත් කියනවානේ. මොලුස්කාවන් එහෙම නැත්නම් මෘදු වංශීන්. මෘදු දේහ ඇති අය මෘදු වංශීන්. මොලුස්කාවන් එහෙම නැත්නම් මෘදු වංශීන්. හරි. උදාහරණ මතකයි නේද මේකට එන? මං කිව්වා මේකට වැටෙන්න දෙන්න. කවුද? ගොළු බෙල්ලන් හංගොල්ලන්. ලියන්න ගොළු බෙල්ලන් හංගොල්ලන්. හංගොල්ලන් දන්නව නේද හංගොල්ලා? කට නැති කෙනා. මම අවසානයේ රූප ටිකක් පෙන්නන්නම්. හංගොල්ලන්. කට නැති කෙනා. ගොළු බෙල්ල කියන්නේ කට තියෙන කෙනා. හරි පුතේ ඔන්න ඒ කතා කළේ අපි මහා ජීවීන්. දැන් ගන්න ඔයා දෙවෙනි එක මාතෘකාව විදියට මජ්ජා ජීවීන්. මජ්ජා ජීවීන්. අනිවාර්යෙන් මජ්ජා ජීවීන්ගේ ශරීර පළල මිලිමීටර් 2කට අඩු වෙන්න ඕන නේ. ඒක පැහැදිලිනේ. ශරීර පළල මිලිමීටර් 2කට අඩු වෙන්න ඕන. හරි. ඒතර අපි කියනවා පුතේ මෙයාගේ ශරීර පළල
මිලිමීටර 0 ලියන්න පාමුකොත් 0.1ත් මිලිමීටර 2ත් අතර කියලා අපි කියනවා. හරි 0.1ත් මිලිමීටර 2ත් අතර මෙයාලගේ ශරීර පළල. මේක අපිට පුළුවන් මයික්‍රෝමීටර වලින් ලියන්න කොහොමද දෙන්නේ? එතකොට CI මයික්‍රෝමීටර මේක දන්නවා 2000යි මයික්‍රෝමීටර. ඔන්න ඔය පරාසය තුල. පැහැදිලිද? කවුද අයිති වෙන්නේ? මයිටාවෝ අහලා ඇති සමහර විට රූප තිබුණොත් පෙන්වන්නම්. ඇති රූප තියෙනවා පෙන්වන්න. මයිටාවා කියන සතා. ඊට අමතරව ලයිකන. ඇත්තටම ලයිකන කියලා කියන්නේ මේ තනි ජීවියෙක් නන් නෙමෙයි. නමුත් මෙතන ඔයාලට උදාහරණයක් විදිහට ඒක දෙනවා අපි. ලයිකන කියන්නේ ඇල්ගී සහ දිලීර අතර ඇතිවන සහජීවී සම්බන්ධයක් කියලා අපි කියන්නේ. ඒතර ඒක ගන්න පුළුවන්. ඒ වගේම ඇතැම් ඇනලිඩාවන්. ඒ ඇනලිඩාවන් කියන්නේ ඇතැම් ගැඩවිල් පණුවන්. උදාහරණයක් විදිහට එන්කිට්‍රේට් කියන ගැඩවිල් පණු විශේෂය ගත්තාම මම දෙන්නම් ඒක. එයාලා මේ මජ්ජාජීවී කියන කාණ්ඩයට අයිති කියනවා. හරි. හැබැයි හැමෝම නෙමෙයි. ඔය විශේෂිත මේ ගැඩවිල් පණු විශේෂයක් නැත්නම් විශේෂිත ඇනලිඩා ජීවියෙක් විදිහට අපිට ගන්න පුළුවන්. ඒ කියන්නේ එන්කිට්‍රේට් කියන ගැඩවිල් පණු විශේෂය යාලත් අයිති වෙනවා කියන්නේ පොතේ මේ මච්ඡාජීවී කියන කොටසට මතක තියාගන්න. රයිට්. ඒතර කොහේ හරි තැනක් තිබුණොත් ඇත්තට මච්ඡාජීවියෙක් විදිහට ගැඩවිල් පණුවන් කියලා වැරදි නෑ. හැබැයි මෙහෙම ප්‍රකාශයක් තිබුණොත් වැරදි. සියලුම ගැඩවිල් පණුවන් මච්ඡාජීවීන් කිව්වොත් වැරදි. ඒ වගේම සියලුම ගැඩවිල් පණුවන් මහාජීවීන් කිව්වොත් ඒත් වැරදි. හොඳට මේවා ඔළුවේ තියාගන්න. හරිද? ලියන්නකෝ. පස තුල වෙසෙන ශරීරයේ පළල මෙහෙම ලියන්න පුතේ මිලිමීටර 0.1 ඉඳලා මිලිමීටර 2 වරහන් ඇතුලේ මේක දාගන්න. 100 ඉඳලා 2000 මයික්‍රෝමීටර. හරිද? අතර ජීවීන් මජ්ජා ජීවීන් ලෙස හැඳින්වේ. උදාහරණ ටික ලියමුනේ. ලියන්න පුතේ උදාහරණ මයිටාවන් ලයිකන ඊට පස්සේ ඇතැම් ගැඩවිල් පණුවන් වරහන් ඇතුලේ ලියන්න enchytrate TRAEID හරියට ලියන්න. එන්කිට්‍රේට් කියලා තමයි අපි මේක කියන්නේ. එන්කිට්‍රේට් TRAEID හරි. worms කියන්නේ පණුවනේ. worms එස් අකුර පුඩා ගන්න ඕන. ඇතැම් ගැඩවිල් පණුවන් එන්කිට්‍රේට් worms. තව එකක් ලියන්න ඕකට කොලොම්බෝලා කාණ්ඩයේ ජීවීන්. හරි කොලොම්බෝලා කාණ්ඩයේ ජීවීන්. හරි ඒ කියන්නේ මේක ජීවි කාණ්ඩයක්, ජීවි කොට්ටාශයක්. පුතේ ඒකට අයිති සමහර ජීවීනුත් මේ මජ්ජා ජීවීන් කොටසට ගන්න පුළුවන්.
හරි. එතනින් ඔන්න මජ්ජා මේක මජ්ජා ජීවීන් එතකොට මජ්ජා ජීවීන් ඉංග්‍රීසි වචනේ දුන්නේ නැහැ නේද? ඒ ටික හදාගන්න. හදිසියට ඒක දුන්නේ නැහනේ. හදාගන්න. හදාගන්න කියන්නේ එතන දාගන්න. හදන්න දෙයක් නෑ. මජ්ජා ජීවීන් මීසෝ ඔර්ගැනිසම්ස්. හරි. අවසානයකට යමුනේ. ලියාගන්න මාතෘකාව ශුද්ධ ජීවීන්. ශුද්ධ ජීවීන්. ශුද්ධ ජීවීන්. ඒතර ශුද්ධ ජීවීන්ට ඉංග්‍රීසියෙන් කියන්නකොට අපි මයික්‍රෝ ඔර්ගැනිසම්ස් ගන්නවානේ. මයික්‍රෝ organisms. Microorganisms. හරි එතකොට දැන් මජ්ජා ජීවීන්ගේ ශරීර පළල කීයට වඩා වැඩිද? මිලිමීටර 0.1ට වැඩිනේ. මිලිමීටර 0.1ට වැඩි. දෙකට අඩුයි. දෙකට වැඩි වුම මහා ජීවීන්නේ. එහෙනම් 0.1ට අඩු වුන් තමයි ශුද්ධ ජීවීන්නේ. ශරීර පළල 0.1ට අඩුයි නම් මිලිමීටර නැත්නම් මයික්‍රෝමීටර 100ට අඩුයි නම් උන් අපි කියනවා ශුද්ධ ජීවීන්. උන් ඇහැට පෙහෙන්නේ නැහැ එතකොට. උන් එතකොට අන්වීක්ෂීය ජීවීන්. උන්ද උන් අන්වීක්ෂීය ජීවීන් කියලා කියන. ඒතර අන්වීක්ෂයක් තුලින් තමයි උන් අපිට බලා ගන්න පුළුවන්. ඒතර උදාහරණ කිව්වොත් මම ඊට කලිනුත් කිව්වා බැක්ටීරියා, දිලීර, ඇල්ගි. ඊට අමතරව තව ගත්තොත් ප්‍රෝටසෝවාවන්, තව ගත්තොත් ඇක්ටිනෝමයිසිටිස් කියලා ජීවි කාණ්ඩයක් ඉන්නවා. තව නෙමටෝඩාවෝ ඉන්නවා. මේ ඔක්කොම අපි කියනවා පාංශු ශුද්ධ ජීවීන් කියලා. වෛරස් නෑ සාමාන්‍යයෙන් පස්සේ. ඒක පොඩ්ඩක් මතක තියාගන්න. අපි වෛරස් පස්සේ ඉන්නවා කියලා සලකන්නේ නෑ. පැහැදිලිද? right. ලියා ගන්න. පස තුල වෙසෙන ශරීර පළල පස තුල වෙසෙන ශරීර පළල 0.1 මිලිමීටර 100යි මයික්‍රෝමීටර. වරහන් වහලාට වඩා අඩු. පියවියසට නොපෙනෙන ජීවීන් පාංශු ජීවීන් ලෙස පියවියසට නොපෙනෙන ජීවීන් ශුද්ධ ජීවීන් ලෙස හැඳින්වේ. ශුද්ධ ජීවීන් ලෙස හැඳින්වේ. right. දාගන්න පුතේ උදාහරණ සෙට් එක පල්ලහැට ලියුවේ නැතත් කමක් නැහැ. මේ ප්‍රමාදාලා ලියාන යන්න. බැක්ටීරියා, දිලීර, ඇල්ගි, ඊළඟට ලියන්න මේක අහලා ඇතිනේ සයනොබැක්ටීරියා. වරහන් ඇතුලේ ලියන්න නීල හරිත ඇල්ගි. සයනොබැක්ටීරියා වරහන් ඇතුලේ ලියන්න නීල හරිත ඇල්ගි. දන්නවනේ? නීල හරිත ඇල්ගි. ඊළඟට ඇක්ටිනෝමයිසිටිස් ඊළඟට ප්‍රෝටසෝවා හරි ප්‍රෝටසෝවා පෑනේ තින්ත නැහැ. ඊළඟට අවසානයේට මොකද්ද කිව්වේ? නෙමටෝඩා. ඕන්නම් වරහන් ඇතුලේ ලියන්න වටපණුවන්.
වටපණුවන්. හරි. ඔන්න පුතේ පාංශු ශුද්ධ ජීවීන්ට උදාහරණ ටිකක් අපි ගත්තා. හරි. අපි එහෙනම් අදට ඔතනින් ඔහොමම නතර කරමු. තියරි ටික සාකච්ඡා කරන එක ඔතනින් නතර කරමු. විනාඩි 5ක විතර පුංචි බ්‍රේක් එකක් ගන්න. අරගෙන අපි ඊට පස්සේ පේපර් එකේ ප්‍රශ්න ටික සාකච්ඡා කිරීම කරමු. හරි. ඔතනින් නතර කරමු. අපි බ්‍රහස්පතින්දා ක්ලාස් එකේ ඊටු ටික සාකච්ඡා කරමු. දේ කරනවානේ අපි. අනිත් නිර්ණායක දෙක ඔස්සේ වර්ගීකරණය කරමු. හරි. පාංශු ජීවීන් කොටස ලොකු කොටසක් නෙමෙයි. මෙහෙමයි මේකේ කතන්දරයක් තියෙනවා. මේකෙන් පස්සේ ආයේ වෙනම තියෙනවා පාංශු ජෛවීය ගුණ යටතේ කතා කරන්න තියෙනවා ඇත්තටම. එතකොට මම එහෙම වුණොත් පාංශු ජීවීන්ගේ මේ පැහැදිලි කිරීම මෙතන දීලා පාංශු ජීවීන්ගේ වැදගත්කම් විදිහට ජෛව සාධක යටතේ වැදගත්කම් ටික කතා කරන්න නැත්නම් එතන කතා කරන්න දෙයක් නැති වෙනවා අපිට. හරි. මෙතන මේ වර්ගීකරණයෙන් උතර නතර කරලා දාන්න පුළුවන්. එහෙම වුණොත් අපිට ඊළඟ පාංශු ජලයේ වාතය ඔය දෙක කතා කරන්න පටන් ගන්න පුළුවන්. ගන්න විනාඩි 5ක්. හරි. පොඩි බ්‍රේක් එකක් ගන්න. පොඩි බ්‍රේක් එකක් ගන්න. කොහොම බ්‍රේක් එකක් ගන්න? මොකද මම මේක දැන් ඕපන් කරලා ඔයාලට ෂෙයා කරනකොට හරියයි එතකොට. මොකද ඔයාලට පේපර් එකක් නැහැනේ. පේපර් එක මට ෂෙයා කරන්න වෙනවනේ. බලන්නනේ. ඊට කලින් පොඩ්ඩක් අර ජීවීන් ටික බලලමුද? දැකලා නම් ඇතිනේ. ෂෙයා. මොලේදලා ඉන්නන්නේ. එතනදලා තියෙන මේ එක එක අය ඉන්නවා. ඊට ඔය පස්සේ ඉන්න අය ඉන්නේ. පුරුමිනියෝ ඉන්නවා. මේ වගේ මේ සත්තු ඉන්න පුළුවන්. මේ හංගොල්ලෙක් නේ. මේ ගොළු දෙන්න. මේ වේ එක ඉන්නේ. හරි. බෝනස් නේ මොන ගරුණ්ඩෙක් ඉන්න. ගරුණ්ඩ ඔයාලා මොනවා නම් කියනවද දන්නේ? අපි කියන්නේ ගරුණ්ඩා කියලා. එන්න තඩිමු. ඔය වැයි දවස් වලට එම එනවා. හරි. මේ දන්නවනේ. මෙයා තමයි ගොළු බෙල්ලා. කට්ට තියෙන එක. එයා කට්ට නැති එක. එයා තමයි හංගොල්ලා. මේ මයිට ආවේ. මෙයාත් මේ අන්වීක්ෂයකින් බල්ලා වගේ අතනම මේ රූපේ අරන් තියෙන්නේ. පිය දිහාට මෙච්චර ලොකුට පේන්නේ නැහැ. හරි. මයිටාව ගැන වෙනම මම ඔයාලට කියනවා පොඩ්ඩක්. පලිබෝධ පාඩමේදී මයිටාව ගැන චුට්ටක් කතා කරනවා. කෘමීන් හා මයිටාවන් අතර වෙනස්කම් තියෙනවා. මේ අතර මෙයාලට පාද 8ක් තියෙනවා. හරි. සාමාන්‍ය කෘමියෙකුට තියෙන පාද 6යි. පාද යුගල 3යි. මෙයාලට පාද යුගල 4ක් තියෙනවා. ඒ වෙනස්කම් ටික කතා කරමු. මේක දන්නව නේද? මේ තියෙන ලයිකන මේ කොලම්බෝලා ජීවියෙක් දුනුවල්ලා කියලා තමයි මෙයාට සාමාන්‍යයෙන් කියන්නේ. එහෙම දැනගන්න අවශ්‍ය නැහැ. මේ ලොකු කරලා තමයි අරන් තියෙන්නේ. හරි. ඉතින් ඔය ටික තමයි අපි කතා කළේ පුතේ. එහෙනම් ගන්න කොහොමම පොඩි බ්‍රේක් එකක්.